හොඳයි අද අපේ පාඩම තාරා විද්‍යුතය. මීට කලින් අපි ඉගෙන ගත්තේ ස්ථිති විද්‍යුතය සම්බන්ධයෙන්. දැන් ස්ථිති විද්‍යුතයේදී අපි දන්නවා ආරෝපණ ඇති වෙන්නේ පරිවාරකවල. ඒබැයි ආරෝපණ ගමන් කරන්නේ ස්ථිරව ඒ රැස්සලා තිබෙනවා. ධාන විද්‍යුතයේදී ආරෝපණ ඇත්තම වෙන්නේ ගමන් කිරීම. ආරෝපණ විදි කියලා අපි කියන්නේ ඍණ ආරෝපණ ඉලෙක්ට්‍රෝන වල චලනයන් ගමන් කිරීමක් නිසා තමයි විද්‍යුතයේ විදුල ධාරාවක් හටගන්නේ. විද්‍යුතයේ විදුලිය ගමන් කරන්නේ මොන වගේ ද්‍රව්‍යවලද අපි දන්නවා. විදුලිය ගමන් කරන්නේ පරිවාර සෝරි සන්නායක ද්‍රව්‍ය සන්නායක වල. සන්නායක වලට උදාහරණ වශයෙන් අපිට යන්න පුළුවන් සියලුම ලෝහ වර්ග කොපර් ඇලුමිනියම් වගේ. දැන් මේ ලෝහ වර්ග වල කොහොමද විදුලිය ගමන් කරන්නේ? ඒ කියන්නේ අපි වල අපි විශ්ලේෂණ කරලා ඇඳුත් මේ ලෝහයක මේ විදියට ඝනකම ලකුවට අපි ඇඳුත් අතිවිශාල කරලා එතකොට ඒ ඇත්තර වශයෙන්ම අපිට බලන්න බෑ ඒකේ ඇතුලේ පරමාණු. නම් පිටලා තියෙන්නේ මේ මේක ඇතුලේ පරමාණු න්‍යෂ්ටි තිනවා. පරමාණු වල න්‍යෂ්ටි ධන ආරෝපිතයි. හේතුව ධන ආරෝපිත ධන අංශයක් නැත්නම් ප්‍රෝටෝන තියෙන නිසා. එතකොට මේ ප්‍රෝටෝන ගානට සමානව වටේ කැරකෙන ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටි වටේ මේවා ප්‍රමිනිය වෙමින් රවුමට දිනනවා. ඊට අමතරව ඔක්කොල දන්නවා න්‍යෂ්ටි තව න්‍යූට්‍රෝන කියලා උදාසීන අංශ වර්ගයක් තියෙනවා. එතකොට මේ න්‍යෂ්ටි පරමාණු වල පරමාණු න්‍යෂ්ටි මේවා තියෙන්නේ. පුරු න්‍යෂ්ටි හැදිලා තියෙන්නේ ධන ආරෝපිත ප්‍රෝටෝන සහ ධන ප්‍රෝටෝන සහ උදාසීන නියුට්‍රෝන කියන අංශවල. උදාසීන නියුට්‍රෝන කියන අංශ. හරි. මේ නිසා න්‍යෂ්ටියට ධාරණ ආරෝපණයක් තියෙනවා. ඒතර වටේ කැරකෙන්නේ ඉලෙක්ට්‍රෝන. හරි. මේ ඉලෙක්ට්‍රෝන පොමුතින් දුර න්‍යෂ්ටිය වටා භ්‍රමණය වෙමින් තියෙනවා. න්‍යෂ්ටිය වටා වේගයෙන් වටා භ්‍රමණය වෙනවා. මේවා ඍණ ආරෝපිතයි. හරි. ඉලෙක්ට්‍රෝන ඍණ ආරෝපිතයි. දැන් මෙහෙම මේ ලෝහවල විශේෂත්වය නැත්නම් මේ සන්නායකවල විශේෂත්වය තමයි මේ න්‍යෂ්ටි වටා කරගෙන ඉලෙක්ට්‍රෝන අතරින් සමහර ඉලෙක්ට්‍රෝන පොඩක් නිදහසේ හැසිරෙනවා. කියන්නේ න්‍යෂ්ටි ආකර්ෂණයෙන් පොඩක් කියලා ඉලා වගේ නිදහස්ව හොම ගමන් කරන ඉලෙක්ට්‍රෝන තියෙනවා මේ විදිහට. ඒවට කියනවා අපි මුක්ත ඉලෙක්ට්‍රෝන එහෙම නැත්නම් නිදහස් ඉලෙක්ට්‍රෝන කියලා. පොඩ පරමාණු න්‍යෂ්ටියටම බැඳිලා වටේ කැරෙමින් පවතින්නේ නැහැ. මේවා ටිකක් නිදහසේ හාට මැරෙන්න පුළුවන්. මේවට කියනවා අපි නිදහස් ඉලෙක්ට්‍රෝන කියලා. එතකොට මේ නිදහස් ඉලෙක්ට්‍රෝන අතර නරිනා විදිහේ දැන් ධාරාව ගමන් කරනවා කියන්නේ ඇත්තටම මේ නිදහස් ඉලෙක්ට්‍රෝන ඔබ එහාට මෙහාට ගමන් කරන එක වෙනුවට අපි මෙහෙම හැමතැනම ගමන් කරනවා. ඒ වෙනුවට අපි එක දිශාවකට මේ නිදහස් ඉලෙක්ට්‍රෝන ගමන් කරන්න සලස්වනවා. සීක දිශාවක්. ඒකට විශේෂ අපිට බලයක් උදන් දෙනවා. මේ බලය අපි උදන්නේ ඔබට දන්නවා. කෝෂයකින් පුළුවන් මේ වැඩ කරන්න. බැටරියකින්.
එතකොට අපි කෝෂයක මීල් කෝෂයක් ගන්න. මීල් කෝෂයක අපි මෙතන ධනාග්‍රය තියෙනවා. මෙතන ඍණාග්‍රය තියෙනවා. එතකොට මේක ඇතුළේ තියෙන මේක බියරි කෝෂයක්. මේක අපි මේ පාවිච්චි කරන ටෝච් වලට හැර මේ ඔරලෝසු වල. එතකොට මේක රසායන ද්‍රව්‍ය ප්‍රතික්‍රියා කරලා වෙන්නේ මේ ඍණාග්‍රයට ඉලෙක්ට්‍රෝන රැස් වෙනවා. ඉලෙක්ට්‍රෝන වැඩිපුර මෙහාට එනවා. මේක රසායන ප්‍රතික්‍රියාවේ ප්‍රතිඵලයක් විදිහට. එතකොට මේ සිංක් ලෝහ කෝපුවක් තියෙන ඍණාග්‍රයට. කොහොම නමුත් මේ විදිහට ඍණාරෝපණ වැඩි වෙනවා ඍණාග්‍රයේ. එතකොට මෙහෙන් ඉලෙක්ට්‍රෝන පල්ලෙහාට එනද මොකද පරමාණුවක් උදාසීනනේ. ඒ කියන්නේ ධනාරෝපණය ඍණාරෝපණය සමානව තියෙන පරමාණුක. එතකොට මේ පරමාණු වල ඉලෙක්ට්‍රෝන මෙහාට එනකොට මේ පැත්තේ ඉලෙක්ට්‍රෝන අඩුවක් ඇති වෙලා ධන අයන ඇති වෙනවා. නැත්නම් ධනාරෝපණය ඇති වෙනවා. හරි. දැන් මේ වෙනස අපාවිච්චි වෙනවා මේ විදුලි ධාරාව ගමන් කරන්න. ඒ කියන්නේ සන්නායකයක් මෙහෙම ඒක හයි කරාම මේ විදිහට සන්නායකයක් කොහොමද ආකරහම මොකද වෙන්නේ මේ ඉලෙක්ට්‍රෝන පීඩනය මෙතන වැඩි නිසා මෙහෙට ඉලෙක්ට්‍රෝන මේ මේ සන්නායකයේ නිදහස් ඉලෙක්ට්‍රෝන අපි මේ මෙන්දොත් දැන් මෙතන ඍණාග්‍රයේ ද සම්බන්ධයි මේ සන්නායකේ. ඒතර මේක තියෙන නිදහස් ඉලෙක්ට්‍රෝන වලට තල්ලුවක් ඇති වෙනවා. මොකද ඍණයි ඍණයි විකර්ෂණය වෙනවානේ. එතකොට විකර්ෂක බලයක් ඇති වෙලා නිදහස් ඉලෙක්ට්‍රෝන මෙහෙම ගමන් කරන්න යනවා එක පැත්තකට. හරි. එතකොට එක් දිශාවකට විතරක් චාලනය වෙන්න ගන්නවා. එහා මෙහා යන නිදහස් ඉලෙක්ට්‍රෝන මෙහාට තල්ලුවක්. එතකොට ඍණාග්‍රයෙන් මෙහෙම තල්ලුවක් එනවා මේ විදිහට ඉලෙක්ට්‍රෝන වලට. මේ අතර තල්ලු වෙනවා. එතකොට ධනාග්‍රයෙන් වෙන්නේ ආකර්ෂණයක්. මොකද ඍණාරෝපිත අංශු ආකර්ෂණය කරනවානේ ධන ආරෝපණය. ඒ නිසා ඉලෙක්ට්‍රෝන මේ දිශාවට ඍණාග්‍රයේ සිට ධනාග්‍රයට ඉලෙක්ට්‍රෝන ගමන් කරනවා මේ විදිහට. හරි. තෝරන්නක තියාගමු අපි. නිදහස් ඉලෙක්ට්‍රෝන ගමන් කරනවා මේ විදිහට. ඍණාග්‍රයේ සිට ධනාග්‍රයට. නිදහස් ඉලෙක්ට්‍රෝන සන්නායකය ඇති ආ සන්නායකය නිදහස් ඉලෙක්ට්‍රෝන වාටි ගණන් ගන්නනේ බැටරිය මත කෝෂයේ ඍණාග්‍රයේ සිට ධන අග්‍රය දක්වා ගමන් කරයි. දක්වා දිගටම අඛණ්ඩව ගලා යයි. මෙතන මේක පැතිරී පච්චාතික තියෙනකම් මේ විදිහට යනවා. එතකොට මේ ඉලෙක්ට්‍රෝන ගමන් කරන දිශාව මේකයි. හරි. ධනාග්‍රයේ සිට sorry ඍණාග්‍රයේ සිට ධනාග්‍රය දක්වා. තමයි මේ නිදහස් ඉලෙක්ට්‍රෝන ගමන් කරන්නේ. තල්වෙන්නේ එහෙමනම් අපි ධාරාව කියන්නේ ඉතත් වශයෙන්ම ආරෝපණ ගමන් කිරීම. එහෙමනම් අපි කියන්නේ කොහොමද ධාරාවක් යනු විදුත් ධාරාවක් විදුත් ධාරාවක් යනු ආරෝපණ ගමන් කිරීම කියලා කියන්න පුළුවන්. හරි. ආරෝපණ ගමන් කිරීමක. හරි. ආරෝපණ ගමන් කිරීම තමයි විදුත් ධාරාව කියන්නේ. එතකොට හැබැයි මෙතන මතක තියාගන්න ඕන මේ භෞතික විද්‍යාව ඉහිලට ඉගෙන ගන්නදී අපි සම්මත කරන් තියෙනවා මේ ඍණ ආරෝපණය නැත්නම් ඉලෙක්ට්‍රෝන ගමන් කරන දිශාව මේ පත්‍ර උනත් විදුලිය ගමන් කරන සම්මත දිශාව අනිත් පැත්තට කියලා. يعني මෙහෙම. මේ අතර අනිත් පැත්තට. මෙහෙම ගමන් කරන්නේ. එහෙනම් මතක තියාගන්න මේ දිශා දෙක පැහැදිලිව අපි මතක තියාගන්න ඕන. අපි මෙතනින් ඕන නැවත ඉඳලා බලමු. කෝෂයක් තියෙනවා නම් මේ ධනාග්‍රය නම් තියෙනවා.
මෙහෙම යාමලා තියෙනවා නම් පරිපථයේ. එතකොට ඉලෙක්ට්‍රෝන යන්නේ දිශාව මේක. ඉලෙක්ට්‍රෝන යන්නේ මෙහෙමනේ මේ අතට. මේක තමයි ඉලෙක්ට්‍රෝන ගමන් කරන දිශාව. හරි. ඉලෙක්ට්‍රෝන යන දිශාව ගමන් කරන. ඒ කියන්නේ නාරූපණය ගමන් කරන දිශාව. සම්මත දිශාව ධාරාවෙන් සම්මත දිශාව කියලා සලකන්නේ ඒකයි විරුද්ධ පැත්ත. ඒ කියන්නේ ධනක් බේස්ඩ් ඍණාග්ගයට මේ අතර. තම සම්මත දිශාව මේ පහළට. ඉලෙක්ට්‍රෝන යන්නේ මේ පැත්තට. එහෙමනම් සම්මත දිශාව අනිත් පැත්තට. ධාරාව ගලන සම්මත දිශාව. ඒක එහෙම සම්මත කරන් තියෙනවා. ඒක සමතයක්. ඊළඟට බලමු අපි ධාරාව මේ ගලන ධාරාව මනින්නේ මොකක්ද කියලා. ප්‍රමාණය ධාරාවේ විශාලත්වය. මේකේ දැන් අපි දන්නවා ඉලෙක්ට්‍රෝන මේ ඍණාංශු ඍණාරෝපණ විශාලත්වය කියන විතරක් නෙවෙයි ඕනම ආරෝපණයක විශාලත්වයමයි නේ එකකයක් තියෙනවා. මොකද්ද ආරෝපණ බෙල්ල විශාලත්වය මන්නේ එකකේ තමයි මන්නේ එකකේ කුලෝම්. හරි කුලෝම් කියලා එකක කුලෝම් කුලෝම් යේ තුමේ සංකේතය C. හරි ආරෝපණ වල විශාලත්වය මන්නේ එකකේ කුලෝම්. එතන එක කුලෝම් එකක් කියන්නේ ඉලෙක්ට්‍රෝන කුලෝම් එකක් කියන්නේ හැදෙන්න ඉලෙක්ට්‍රෝන විශාල ගණනක් ඕන. ඉලෙක්ට්‍රෝන විශාල සංඛ්‍යාවක් විශාල ගණනක් අවශ්‍යයි. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන කියන්නේ කොහොම සුළු ආරෝපණයක්. කුලෝම් එකක්. විශාල ඉලෙක්ට්‍රෝන ගණනක් අවශ්‍යයි කුලෝම් එකක ආරෝපණයක් හැදෙන්න. කොහොම නමුත් සන්නායකයක යම්සි ස්ථානය නිශ්චිත ස්ථානය මේ වගේ ඒකෙම කොපි සන්නායකය මේ තියෙනවා. ඒකට මේ වගේ නිශ්චිත ස්ථානයක් පහු කරගෙන මේ ඉලෙක්ට්‍රෝන දැන් මේ ඍණාරෝපණය ගමන් කරනවා නේ මෙහෙම. මේ විදිහ ඍණාරෝපණ මේ ස්ථානේ පහු කරගෙන යනවා. එතකොට තප්පරයකට කුලෝම් එකක ප්‍රමාණයක ඉලෙක්ට්‍රෝන එක නත් විශාල ගන්නවා. කුලෝම් එකක තරම් ආරෝපණ ප්‍රමාණයක්. තප්පරයට කුලෝම් එකක. කුලෝම් එකක ආරෝපණ ප්‍රමාණයක්. ඉතින් තප්පරයට කුලෝම් එකක ආරෝපණ ප්‍රමාණයක් ගමන් කරනකොට අපි කියනවා ප්‍රමාණයක් ගමන් කරයි නම් මොකක්ද ගමන් කරයි නම් අන්න එවිට ගලන ධාරාවේ ගලන ධාරාවේ විශාලත්වය අපි කියනවා ඇම්පියර් එකයි. ඇම්පියර් ඒක ධාරා විශාලත්වය වයින් ඇම්පියර් ඇම්පියර් එකකි. හරි ඇම්පියර් එකකි. ඇම්පියර් එක කියන්නේ මෙහෙම. ඒතර තප්පරයට කුලෝම් එකක ප්‍රමාණයක් ගන්නකොට තමයි ඇම්පියර් කියන්නේ. ඊට වැඩි වේගයකින් ගන්නකොට කුලෝම් එකක් නෙමෙයි කුලෝම් පහක් විතර යන්නත් පුළුවන්. එතකොට ඒ අවස්ථාවේ කුලෝම් පහක් යනවා නම් මේ තරම් විශාල ප්‍රමාණයක් ඉලෙක්ට්‍රෝන යනවා නම් කියන්නේ ආරෝපණ වැඩි ප්‍රමාණයක් යනවා නම් කුලෝම් පහක් විතර අපි කියන ගලන ධාරාව ඇම්පියර් 5යි කියලා. ඒ කියන්නේ මීට වඩා මේ ධාරාවට වඩා විශාලයි. විශාල කියන්නේ වේගයෙන් ගමන් කරනවා. ඒක ධාරාව ගන්න වේගයේ නැත්නම් ධාරා විශාලත්වය තමයි මේ ඇම්පියර් ගණන් මනින්නේ. ඇම්පියර් මතක තියාගන්න ඒකකේ ධාරාව ගන්න ධාරාවමයින ඒකකේ. ඒක මේ ආරෝපණමයින ඒකකේ තමයි කුලෝම් කියන්නේ. ඔය දෙක පටලැන්න එපා. මේ මේක සම්බන්ධයෙන් ඔයාලගේ මේ නිර්දේශයට මේ අවස්ථාවේ නෑ. මේ 10 පෙළපොතේ කුලෝම් ආරෝපණ ගැන කි නැහැ. නමුත් මම වැඩි හොඳට විස්තරවත් නැකෝ ඒක කිව්වේ. ඔයාලට පැහැදිලි වෙන්න.
දැන් මේ තාරා මයින් එක හොඳ මයින් එක ඇම්පියර් වලින් ඒක උපකරණයක් තියෙනවා මේ මයින් එක ඇමීටර් එකට. එතකොට අපි මෙහෙම කෝෂයක් මෙහෙම දන්දරි නැග්‍රේ මෙහෙම සංකේත ටිකක් දෙන්න මේක දන්න මේක දෙන්නයි. එතකොට මෙහෙම මේකේ අපි දන්නවා දැන් සම්මත ධාරාව ගැන සම්මත දිශාව තමයි ධනග්‍රේ සිට නිනග්‍රේට. හා මේ අතර සම්මත දිශාව. මේක මතක තියන්න. මේ අතර යන්නේ සම්මත දිශාව. දැන් මේක අපේ කරන්න එපා. කරන දිශාව. සම්මත කියමුකෝ. එතකොට ධාරාවේ විශාලත්වයේ මයින්ඩ් අපි හයි කරන උපකරණේ ඇමීටරය. ඇමීටරය ඕනතනින් හයි කරගන්න පුළුවන් මේ රවුමට. මොකද එකම ධාරාවක් අපි හිතමු ඇම්පියර් දෙකක් නම් යන්නේ මෙතනින් මෙතනත් ඇම්පියර් දෙකයි. මේ විදිහට එකම ධාරාවක් මෙහෙම ගලාගෙන යන්නේ. එතකොට මේ ඇමීටරේ මේක උපකරණේ මයින් උපකරණය තමයි ඇමීටරේ. ඇම්පියර් ගන්න මයින්ඩ් පුළුවන් ඇමීටරේ. එතකොට ඇමීටරේ හයි කරාම අපි ඒකේ පෙන්වුම් කරනවා ගලන ධාරාව කීයද කියලා. එතකොට ඇමීටර වර්ග දෙකක් තියෙනවා. මේ එකක් ඇනලොග් වර්ගය එකක්, ඒ කියන්නේ විස්තර පාවිච්චි කරන වර්ගය එක, අනික ඩිජිටල්. ඒක ඇනලොග් ඇමීටරේ මොකක්ද විශේෂත්වය? ඒක තියෙන්නේ දර්ශකයක්, නැත්නම් කටුවක්. ඒක බිංදුවේ තියෙන්නේ 1 2 3 ආදී වශයෙන්. මෙහෙම ධාරාවරණය මේ කටුව චලනය වෙනවා. හරි, දන්ත්‍රි නාග පොල්ට හරි සම්බන්ධ කරගන්න ඕන. ඇමීටරේ එතකොට ඩිජිටල් ඇමීටර එක ඉලක්කම් මැටි මෙහෙම විසින් ඈ දෙකයි දසම් පහක් කියන යනවා නෑ ඇම්පියර්. ඒකෙත් හරියට දන්නේ නැත් මේ ඇඳ ගන්න ඕන මේ සම්බන්ධ කර ගන්න ඕන මේ ඇමීටරේ ඍණාග්‍රේ මේකේ මේ කෝෂයේ ඍණාග්‍රේ ධනාග්‍රේ ධනාග්‍රේ. එතකොට ඇම්පියර් ගාන එනවා. එතකොට වැඩි විශාල ධාරාවක් ගන්නවා නම් ඇම්පියර් ගාන වැඩි. හොඳයි, අදට ප්‍රමාණවත් අපි අනිත් දවසේ මේ සම්බන්ධයෙන් තවදුරටත් කතා කරමු.